ඉතින් අද රසිදු බ්ලොග් YouTube channel එකේ මම පටන් ගත්ත අලුතින්ම ස්මෝල් බ්ලොග් කියලා එකක්. ඒ කියන්නේ අර ඩේස් බ්ලොග් තියෙනවනේ. ඉතින් ඩේස් බ්ලොග් වගේම ඒකට අර නම පොඩ්ඩක් මාරු කරලා තමයි තියෙන්නේ මේකේ. අර පොඩි බ්ලොග්, ඒ අර අපි ට්‍රැවල් කරන වගේ බ්ලොග් දාන්නේ මම අපේ රසිදු බ්ලොග් එකට. ඒ ප්ලේලිස්ට් එකේ. ඉතින් මේ බ්ලොග් එකේදී වෙන්නේ අර පොඩි පොඩි දවස ගානේ වගේ කරන ඒවා. ඉතින් අර සමහර දවස්වල කරන්න බැරි වෙයි. දැන් අදත් බ්ලොග් එකක් කරා. ඉතින් ඒ වගේ අර පුළුවන් පුළුවන් වෙලාවට බ්ලොග් කර කර මම ඒකට දානවා. ඉතින් අර වෙනස කියන්නේ නම තමයි පොඩ්ඩක් වෙනස තියෙන්නේ. ඉතින් ඕක ගොඩක් අය මට මැසේජ් දාලා අහලා තිබ්බ ඒකෙන් මම මෙහෙ ගෙනාවේ ඒක. ඉතින් මේක අර අලුත්ම විදියට යන එකක්. තව ෂෝට්ස් තියෙනවා. ඉතින් බ්ලොග් එකේ ෂෝට්ස් කියලා එන මේකුත් තියෙනවා ප්ලේලිස්ට් එකක්. ඉතින් ඒකේ තියෙන්නේ අර බ්ලොග් එකට කලින් දාන ඒවයි ඊට පස්සේ බ්ලොග් එක වොච් නව් කියලා දාන ටිකයි. ඒ වගේම තව තිබ්බා මට මතක හිටියට රසිදු ෂෝට් කියලා. ඉතින් ඒක අර මං TikTok දාන වගේ පොඩි ටිකක් දාලා තිබ්බා ඒක. ඉතින් ඒ ටික තමයි ඒකේ තිබ්බේ. තව රසිදු ඊට එකේ ගත්තොත් එහෙම ඒකෙත් තියෙනවා මොකක් හරි වගේ මට මතකයි තිබ්බා ෂෝට් නෑ ඒක හරියටම මතක නෑ. ඉතින් තව ඔය ටෙක් එකේ වීඩියෝස් දානවා. ඉතින් ඒ කියන්නේ ටෙක් එකට මම මතක ඊමනි වලට වෙනම කැටගරි එකක් හදලා තිබ්බා. ඊට පස්සේ ෆොටෝෂොප් ෆොටෝ එඩිටිං වලට වෙනම එකක්, වීඩියෝ එඩිටිං වලට තව එකක්. ඊට පස්සේ ඔය වගේ පොඩි පොඩි ඒවා ටිකක් මට මතකයි තිබ්බා ප්ලේලිස්ට් හයක්ද හතක්ද කොහෙද. ඉතින් ඕක තමයි මං අර ස්මෝල් එකට තමයි මං මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් මේ අර ස්මෝල් එකේදී වෙන්නේ අර ඩේස් ව්ලොග් එකක් තමයි ඔය විදිහට මං මෙයා කරලා දාන්නේ.